අයිබෝවන් ඔබ රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමකෙන් පුවත් සිරස් තල ප්‍රථමයෙන් කොරෝනාවටත් මුහුණ දෙමින් රට ඉදිරියට ගෙන යන යෝජනා රැසක් සමගින් අයවැය පාර්ලිමේන්තුවට ගෙවි යන බෑ කීපෙදී තවත් කොරෝනා රෝගීන් 157 දෙනෙක් හඳුනා ගැනේ බස්නාහිර පළාතම දැඩි අවධානමක වසංගත රෝග ප්‍රදානියාගෙන් අනතුරු ඇඟවීමක් නිරෝධායනයේ කැඩුවොත් වැඩ වරදී ලොක්ඩවුන් තැන්වල ඩ්‍රෝන් ඇසත් විමසිල්ලෙන් අපි හදන කොරෝනා එන්නතට චීනියත් ඉන්දියාවත් සහාය පළ කරාවි පුටින් කියයි සංවර්ධනයේට මුල් තැන දෙමින් මුදල් අමාත්‍ය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ලබන වසර සඳහා වන අයවැය අද පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. එය මෙරට 75 වන අයවැය ලේඛනයයි. වතු කම්කරුවන්ට රුපියල් දහසක දිනක වැටුප මෙන්ම රජයේ සේවකයන්ට ස්ථිර රැකියාව වේලාවෙන් පසු අමතර රැකියාවක් කිරීම ඇතුළු සහන රැසක් එමකින් හිමි වනවා. गौर कथानायक विस्सिक मुदल वर्ष सदा श्रीलंका प्रजातांत्रिक समाजवादी गणराज्ये अयव्ययस्तमेंतु किटुम्पतवमिदिरिपत्करम् राज्य मूल्य कलमनाकरण वगकीम परते अटने निकुत्कुन्लद राज्य मूल्य कलमनाकरण वार्ताव विस्सिकमिदिरिपत्करम् मेम वार्ता राज्य मुदल पिलिबंद कारक सभा वेत विमुकल हितुयै गौर कथानायक मम योजना करमि अयव्यय कथाव सर्व अग्रामात्मा मुदलमात्मा बुद्ध शासन आगमिक सांस्कृतिक कार्यक्रम महत्मा नागरिक संवर्धन महत्व गरु कथानायक तुमनि अतिगरु गोटाबे राजपक्ष जनाधिपतिमा गे राजे सौभाग्य दैक्म प्रतिपत्ति रामो तुल विसाई विशेक विसाई विशितुन अधिकालीन आर्थिक पुनर्जीवन आदि लिंदुक पिटुदकी मे कड़िदाम वडसटान शक्तिमत्करण विसाई विषय के अयवय मे उत्तरेतर सभावट इदिरिपत् करन्नी बात सतुटिनी वतु कम करवन दैनिक वटुव 2020 के जनवरी सिट रुपयाल 10 दक्वा वडि किरीमट योजना करनवा मम वटुव गेवीम नहगी वतु समागम वल कलमनाकारित्वय गिउसुम नस्कर सार्थक व्यापार सरसुम सहित समागम सदा इद प्रस्ता सलसिन नीति रामो जनवरी मासे पार्लिमेंटु दिदिपत किरीमट मदा अदास करनवा बैंक मूल्य रक्षण क्षेत्र हर भाण्डानयन निष्पादन सेवा सपीम सदा व्यापार पिरीवटम मसकट रुपया मिलियन विशिपाकट वैडि व्यापार वट अदाल सीट अटकट वैट बद्ध नोवेनास्व पवत्तागिने अमट योजना करनवा बधुआ सैम गनुदिनोगटम अदाल जाति के अंदरुम पत अंके योदांगनीमट हैकिवन पारती बधु नीत्य संशोधने करन लबनवा बधुआ व्याचना कडमी विशुद्यम सदा विशेष बधुआ व्याचना उषाव्या अति किरी मृद योजना करना उपयन वित बधु गिवीम कुली मत रंधवा गनीम बधु हो शिखर बिना समृद्धि बैंको इसी सैम समृद्धि लाभे सदाम समृद्धि जीवित इतिर किरी गिनुम विवत किरी मठ योजना करना विदेश क्या श्रीलंका वतुलो उपयन विदेश विनिमय हो विदेश वलस्य अतिशय सपै इपीम हो श्रीलंका विम बैंकुनाय वलिन सुप्री महाल निवास मिलदी गनीमटीद प्रस्तासरसीमट योजना करनवा जाति आरक्षाव तारु किरीम संधा श्रीलंका नाविक हमुदाव शक किरीमट मुल्तनदी तिबेनवा एमएम श्रीलंका युद्ध हमुदाव अगवान हमुदाव अपदा कल्मना करने अतुलु चटतल पासुकाम गनद अवदानी यम कर तिबेनवा रुपयाल मिलियन विशिदाग अतिरेक प्रतिपादन त्रिविध हमुदावंट वेन किरीमट योजना करनवा दत्त आरक्षाव साइब आरक्षाव बुद्धिमय देपल आईतिय संधा नवनीति आयतनिक व्यूह सकास किरीम त मुल्तन दिनु लबनवा एबेमिन ताक्षण क्षेत्रीय पुलुल किरीम सदा रुपया मिनी नटदाक विशेष प्रतिपादन वें किरीम योजना करनवा दिवेन पुरा वीदियति सौख्य सेवा स्थान कार्य मंडल पुलुल किरीम सदा रुपया मिनी दहाट दाक अतिरेक प्रतिपादन क्षपेम योजना करनवा कोई असंगत रोग निरोधाय निधि तावकालिक अहिमीवन जीवनोपाय अवस्था वंट रेकवरने वन पारधि नव रक्षण क्रम अति किरीम योजना करना शीलम राज्य सेवा सेवावान अग्रह
ආරක්ෂණ ක්‍රමයට සමගාමීව කොවිඩ් රක්ෂණ යෝජනා රජයේ දායකත්වයෙන් ක්‍රියාත්මක කිරීමට යෝජනා කරනවා. ශ්‍රී පෝෂණ නිෂ්පාදනය කිරීම සඳහා ගබඩාකර තබා ගැනීමටත් රුපියල් මිලියන 1500ක් අතිරේක ප්‍රතිපාදන වෙන් කරනු ලබනවා. කොවිඩ් 19 වසංගත තත්ත්වයෙන් හමුවේ පාසල් අධ්‍යාපනය අඛණ්ඩව ලබා දීම සඳහා දුෂ්කර පාසල්වලට රූපවාහිනී යන්ත්‍ර මගින් ගුරු දෙවිදර අධ්‍යාපන නාලිකාව සියලු ශිෂ්‍යන් සඳහා විවෘත කිරීම කඩිනම් කිරීමටද සැලසුම් කර තිබෙනවා. මේ වෙනුවෙන් රුපියල් මිලියන 3000ක් අතිරේක ප්‍රතිපාදන වෙන් කිරීමට යෝජනා කරනවා. විදේශ රැකියාවල නිරතවන් සඳහා දායක විශ්‍රාම වැටුප් ක්‍රමයක් හඳුන්වා දීමට විදේශ රැකියාවල නිරතවන්ට ශ්‍රී ලංකා විබැංකුවලට යොමු ලබන විදේශ විනිමය සඳහා මුදල් සාමාන්‍ය විනිමය අනුපාතයට වඩා ඩොලරයකට රුපියල් 2 බැගින් ඉවීමටද යෝජනා කරනවා. ඕර නොමිලේ ලබා දීමටත් අනිකුත් වගාවන් සඳහා කිලෝ 50ක් රුපියල් 1500ක සහන මිලටත් ලබා දීමට සාතික කරනවා. ශ්‍රී 24 වන විට මධ්‍යම අධිවේගී මාර්ගය කෙරවල පිටියා මීරිගම කොටස මෙම්ම කුරුණෑගල හා දඹුල්ල කොටසත් පොතුහැරා මහනුවර කොටසත් නිම කිරීමට සැලසුම් කර තිබෙනවා. රුවන්පුර අධිවේගී මාර්ගයේ ප්‍රථම අධියර එසේ ඉංගිරිය කහතුඩුව කොටස නිම කරන ජාතික අධිවේගී මාර්ග පද්ධතියට සම්බන්ධ කරනවා. වෘත්තීය අධ්‍යාපන ආයතනවල ආචාර්යවරුන්ගේ ආයතන කාර්ය මණ්ඩල වෘත්තීය කාර්ය සාධන වදනම් කරගෙන දෙනු ලබන දීමලා ලබා දීමටත් වෘත්තීය අධ්‍යාපනය ලබන සිසුන්ගේ ක්‍රියාකාරී සහභාගිත්වය පදනම් කරගෙන මාසකට රුපියල් 4000ක ශිෂ්‍යාධාර ක්‍රමයක් ක්‍රියාත්මක කිරීමටත් රුපියල් මිලියන 3000ක් අමතර ප්‍රතිපාදනයක් ලබා දීමට යෝජනා කරනවා. එදා සාතු සේවා වෘත්තීය අධ්‍යාපනය පුළුල් කිරීම සඳහා හෙද විදුවල උපාධි ප්‍රදානය කරන අධ්‍යාපන ආයතනය බවට උසස් කිරීමට යෝජනා කරනවා. නිවාසික නවන නගර විශ්වවිද්‍යාල සිටි යුනිවර්සිටිස් දිස්ත්‍රික්කයකට එක බැගින් පිහිටුවීමට යෝජනා කරනවා. ඒ සඳහා විශේෂ ප්‍රතිපාදන රුපියල් මිලියන 1000ක් වෙන් කිරීමට යෝජනා කරනවා. 2032 ඔලිම්පික් ක්‍රීඩා සඳහා ක්‍රීඩා සංකීර්ණයක් නිර්මාණය කිරීමටත් ජාතික ජාත්‍යන්තර ක්‍රීඩා සඳහා කාන්තා සහභාගිත්වය පුළුල් කිරීමටත් රුපියල් මිලියන 2000ක් අතිරේක ප්‍රතිපාදන වෙන් කිරීමට යෝජනා කරනවා. 2021 සිට 2022 අඛණ්ඩ විලුසැපීමට අවදානම මතුවී තිබෙනවා. එම අර්බුදකාරී තත්ත්වය වළක්වා ගැනීම සඳහා සෑමට විදුලි ඉලක්කය ඉටු කර ගැනීමටද රුපියල් මිලියන 850ක් වෙන් කරගෙන යෝජනා කරනවා. නව ජල යෝජනා ක්‍රම හා කඩිනම් කර ව්‍යාකෘති සඳහා රුපියල් ට්‍රිලියන රුපියල් බිලියන 1000ක් ආයෝජන සැලසුම් කර තිබෙනවා. වාහන අලුත් වැඩියා ගැනීමට මෙම වාහන 11 කිරීම ඇතුළු මෝටර රථ කාර් වාන්තේ ව්‍යාපාරිකින් දිරිගැන්වීමට අවශ්‍ය අමතර කොටස් සඳහා ගණවා ඇති ආනයනාම් බදු අඩු කිරීමට යෝජනා කරනවා. රාජ්‍ය සේවකින්ගේ පත්වීම ස්ථානමාරු ලබා දීමේදී තම ගම් ප්‍රදේශ අදාළ දිස්ත්‍රික්කයන් රුට යොමු කිරීමටද යෝජනා කරනවා. මාණ්ඩලික නුවණ ශ්‍රේණිවල කාර්යාල රාජ්‍ය සේවකින්ට රාජකාරී වේලාවෙන් පසු වෙනත් රැකියාවල නිරත වීමට අවසර දීමට හා විදේශ රැකියාවන්හි නිරත වීමට අපේක්ෂිත සේවකයන්ට වසර දෙකක නිවාඩු ලබා දීමටද යෝජනා කරනවා. රාජ්‍ය සේවකින් සඳහා නිවාස දීපල ණය සඳහා උපරිම පොලි අනුපාතය 7% දක්වා අඩු කිරීමට යුතලනද පොලිතින් ආ ප්ලාස්ටික් අපද්‍රව්‍ය අවම කිරීමට එක්වර භාවිතා කර යුතලන සිංගල් යූස් පොලිතින් ආ ප්ලාස්ටික් නිෂ්පාදන 2021 ජනවාරි පළවෙනිදා දින සිට තහනම් කිරීමට යෝජනා කරනවා. දැනට හඳුනාගෙන ඇති විනාශයටපත් ලක් වූ කැලෑ ශ්‍රී ලංකා ගුවන් නමුදාවේ සහාය ඇතුව නැවත වනාන්තර බවට පත් කිරීමටත් යෝජනා කරනවා. 2021 සිට 2023 තුන් අවුරුදු කාල සීමාව තුළ කඩම් වන වගා වැඩසටහන් දියත් කිරීම සඳහා රුපියල් මිලියන 3500ක් වෙන් කිරීමට යෝජනා කරනවා. රාජ්‍යාංශයේ විශ්‍රාම ගැනීමේ වයස අවුරුදු 60ක් වන අතර පෞද්ගලික අංශයේ අවුරුදු 55ට සීමා කර තිබෙනවා. එබැවින් ස්වාත්නා ඉහළ ජීවිත අපේක්ෂා පාදක කරගෙන සේවක අර්ථසාධක අරමුදල් පනත යටතේ කාන්තා හා පිරිමින් සඳහා විශ්‍රාම ගන්නා වයස අවුරුදු 60 දක්වා දීර්ඝ කිරීමට යෝජනා කරනවා. කොළඹරාය නගරයේ ප්‍රාථමික අධිකාරියේ සංචාරක විදේශ හා වාණිජමය කටයුතු 2021 වසර තුළ ආරම්භ කිරීමට නියමිතව තිබෙනවා. මේ ආර්ථික කලාපයේ ශ්‍රී ලාංකිකයන් සඳහා පුළුල් රැකියා අවස්ථා මෙන්ම ඔවුන්ට විදේශ මුදල් වලින් වැටුප් ගෙවීම ප්‍රතිපාදන සලසා තිබෙනවා. 2021 අපේක්ෂිත ආර්ථික වර්ධනය 5.5% වන අතර ඒ 6% වන වර්ධනය වේගයට යොමු කිරීමත් සමග රාජ්‍ය ආදායම් දැනට පවත්නා ජාතික ආදායම 9.7% සිට 14.1% දක්වා ඉහළ නැගීම සිදු කිරීමට අපගේ අයවැය පරතරය අඩු කිරීමේ මෙදිකාලීන දැක්ම බව අවධාරණය කරනවා. සත්‍ය ආර්ථික පුනර්ජීවනයේ සමග දිළිඳුකම පිළිදැකීමේ සංවර්ධන අයවැය ඔබ සියලු දෙනාගේ ආශිර්වාදය මා ඉල්ලා සිටිනවා.
මෙ අතර අයවැය කතාවකදී ලබා දෙන තේපැන් සංග්‍රහය මෙවරද පිරිනැමුණා. විශේෂ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුව සංවිධානය කර තිබූ තේපැන් සංග්‍රහයට මැති ඇමතිවරුන් සහභාගී වුණා. මෙතර පාර්ලිමේන්තු සැසිවාරයට සහභාගී වීමේ අනතුරුව පිටව යන අවස්ථාවේදී නව අයවැය පිළිබඳ මැති ඇමතිවරු මෙලෙස අදහස් පළ කළා. මම හිතන්නේ ලංකා ඉතිහාසයේ ඉතාමත් ඛේදජනකීය අයවැයක් බවට මේ අයවැය පත් වුණා. රට ආර්ථික වශයෙන් ගොඩ ගන්න කොහොමද 2021 දී මේ රටේ ඇති වෙලා තියෙන කොරෝනා තත්ත්වයත් එක්ක කියන එක පිළිබඳව किसीम दया संधानुने नती एक पिलिबांधव अभी कनगाटो है ना विशेषम देशीयत्वेट मूलतेन दिन अयवैयक् इवगेम रटे जनतावगे आर्थिके शक्तिमत्वेवि एकम रटे निष्पादने वडिवेवि मे रटे हमातिम उत्पादन आर्थिकेकट हरवीमटात् आनेनयन् मते अपीम अडुकिरीमटात् गत्तावु पियवर गणनावक् एकनेकट सम्बन्धवी तिबे ए अनुव तमै बदु सानदी तिबेन्ने ඒ අනුව තමයි දිරිගැන්වීම ණය පහසුකම් ලබා දී තිබෙන්නේ මෙම අයවැය දීර්ඝ කාලීන වශයෙන් රටේ ජනතාවට රටක් හැටියට මේක ගොඩනගන්න පුළුවන් ආර්ථික යෝජනාවන් තමයි අග්‍රමාත්‍යතුමන් විසින් ඉදිරිපත් කරේ ඉතින් අපි රජයක් හැටියට ඒ සියල්ලට මූණ දෙන්න පුළුවන් දීර්ඝකාලීන සැලැස්ම ක්‍රියාත්මක කරන්න මේ වගකීම බාර අරගෙන තියෙනවා සියලු දෙනාම රටක් ගැන හිතන්න ඕනකම තියෙනවා මහා මාර්ගත් හැදෙන්න ඕනේ සෞඛ්‍යත් හැදෙන්න ඕනේ මේ සියලු දේම සංවර්ධනය වෙන්න ඕනේ විශේෂයෙන් අපි අපේ අමාත්‍යංශය ගැන කතා කරොත් අපි තාම සතුටු වෙනවා මොකද පුනර්ජනනීය බලශක්තිය එකතු කිරීම සඳහා ඒ වගේම ඒ තුලින් රටේ ජනතාවගේ ආර්ථික ශක්තිමත් කරන්නත් විශාල වැඩපිළිවෙලක් අපි ඉදිරිපත් කරලා තියෙනවා මේ අයව හරහා විවේචනයට ලක් කිරීමට වඩා මං හිතන්නේ විපක්ෂයට තියෙනවා රට සහ ජනතාව ගැන හිතලා बहु देवल क्रियात्मक अदवेनकोट असार्थक विपक्ष नायक बवट सजित प्रेमदास मेत्म पत्लातीन सजित प्रेमदास मेत्मातीन लुकुम अभियोगे तमय विश्यदि तमंगे कंडायम आरक्षाकर बेरिवेच्च सजित प्रेमदास मेत्म तमंगे मंत्रीवरुटिक आरक्षाकर मार्ग किलोमीटर लक्ष्य व्यापृति पटांगत्ता ये मध्यम अधिवेगी मार्गे रुवनपुर अधिवेगी मार्गे वगे दवंत व्यापृति पटांगारंती अतर मैद नजर दाण बे එව තවත් රජයට වැය බරක් වෙනවා. ඒ නිසා ඒව වෙනුවෙන් විශාල මුදලක් වෙන් කරලා තිනවා. මේ සෞඛ්‍ය වෙනදට වඩා මුදලක් වෙන් කරලා තිනවා. සෞඛ්‍ය වියදම් ඒ ආකාරයට ඊටත් වඩා වැඩිපුර අංශයක් තියෙනවා. රටේ අඳුරගෙන තියෙනවා ප්‍රමුඛතම කාර්යයක් විදිහට රටේ මාර්ග පද්ධතිය දියුණු කරන්න. සාපේක්ෂව මහමාර්ග වියදම් වල වැඩිවීමක් කරලා තිනවා. ඒ වගේම අපි දන්නවා සෞඛ්‍ය වියදමත් වැඩි කරලා තියෙනවා. कोविड-19 ආසාදිතින් 157 දිනකු අලුතින් හඳුනාගත් බව कोविड-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ පවසනවා. ඔවුන් සිරු දෙනා මීට පෙර හමු වූ රෝගීන්ගේ ආශ්‍රිතයින්. මේ අතර කොරෝනා රෝගීන් 404 දිනකු අද දිනේ පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගියා. ඊයේ දින තුල මෙරටින් කොවිඩ් 19 ආසාදිතින් 382 දෙනෙකු හඳුනා ගැනුණා. ඉන් 374 දෙනෙකුම දේශීයව හඳුනාගත් පුද්ගලයන්. ඊයේ දිනේදීත් වැඩිම ආසාදිතින් පිරිසක් වාර්තා වුණේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 231ක්. කොටහේන ප්‍රදේශයෙන් ආසාදිතින් 48 දෙනෙකු, බොරැල්ලෙන් 46 දෙනෙකු හා ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයෙන් 42 දෙනෙකු, දෙමටුකුරු ප්‍රදේශයෙන් 31 දෙනෙකු ඒ අතර වෙනවා. කොටුව ප්‍රදේශයෙන් 22 දෙනෙකු සහ කොම්පංජ වේදීන් 19 දෙනෙකු හඳුනාගත් අතර බ්ලූ මැන්ඩල් ප්‍රදේශයෙන් හඳුනාගත් සංඛ්‍යාව 7ක් මෝදර සහ වැල්ලම්පිටිය යන ප්‍රදේශවලින් ආසාදිතින් 4 දෙනා බැගින් හමු වී ඇති අතර මොඩලස්ගමුවෙන් ආසාදිතින් 2 දෙනෙකු හමු වී තිබෙනවා කුරුඳුවත්ත ගොතටුව ගල්කිස්ස පිළියන්දල වැලිකඩ සහ වෙරළබඩ යන ප්‍රදේශවලින් එක් ආසාදිතෙකු බැගින් හඳුනා කෙරුණා කොවිඩ් 19 නැවත නැවතත් පැල්ලක් වශයෙන් බොහෝ රටවල් වල වාර්තා වෙනවා යුරෝපයේ සමහර රටවල් වල නැවත වතාවත්
ප්‍රමාණය රෝගීන් වාර්තා වීමේ ප්‍රමාණය වගේම මිය යන ප්‍රමාණය වැඩිවීමක් දක්ින්න ලැබෙනවා ඒ නිසා නොඑක් විදිහේ සංචරණ සීමාවල් පැනවීමට ඒ රටවල වලට සිදු වෙලා තියෙනවා මේ තත්ත්වය ගත්තහම අපේ රටටත් පොදුයි සාමාන්‍යයි අපේ රට තුලත් මේ ඇති වෙලා තියෙන තත්ත්වය අපි මේ අවස්ථාව වන විට යම් කිසි දුරකට පාලනය කර තිබුණත් කොළඹ මහනගර සභා සීමාවත් එතනින් ඔබට ගෙහින් බස්නාහිර පළාතත් යම් කිසි විදියකින් තවමත් අධික අවදානම් තත්ත්වයක පවතින්නේ ඒ වගේම සමාජය තුලින් රෝගීන් වාර්තා වෙනවා වගේම විවිධ ආයතන තුලත් රෝගීන් වාර්තා වීම යම් කිසි විදියකින් මේ පාලනය සඳහා අපිට වැඩි අවධානයක් යොමු කිරීමට සිදුවන ස්ථාන වෙනවා අද දිනේ අලුතින් වාර්තා වූ ආසාදිතින් 157 දෙනා සමගින් මිනුවන්ගොඩ කර්මාන්ත ශාලාව සහ පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ ආශ්‍රිත කොරෝනා පුකුර 14170 දක්වා ඉහළ ගියා. ඉන්පුත් ගලින් 8381 දෙනෙකු මෙවැනි විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. ඒ අනුව මෙරටින් වාර්තා වන සමස්ත COVID-19 ආසාදිත වූ සංඛ්‍යාව 10831ක්. 5560 දෙනෙකු රෝහල් වල ප්‍රතිකාර ලබනවා. පූර්ණ සුවය ලැබූ සමස්ත රෝගීන්ගේ සංඛ්‍යාව 12210ක්. නිරෝධායන නීති කඩකරන අය අත්අඩංගුවට ගැනීම සඳහා මෙහෙයුම් ක්‍රියාත්මකයි. හුදකලා කර ඇති ප්‍රදේශවල නිරීක්ෂණ කටයුතු ඩ්‍රෝන කැමරාමකින් තවදුරටත් සිදු කරන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති දීතිඥ අජිත් රෝහණ මහතා පවසනවා. අද දිනේදී පොලිස් බල ප්‍රදේශ හතරක් ආශ්‍රිතව ඩ්‍රෝන මෙහෙයුම ක්‍රියාත්මක කළා. කොටහේන, කෙසෙල්වත්ත, වත්තල සහ ජායල පොලිස් බල ප්‍රදේශ ආශ්‍රිතවයි මෙම ඩ්‍රෝන මෙහෙයුම ක්‍රියාත්මක වුණේ. සම්පූර්ණ අත්අඩංගුවට ගත් සැකකරුවන් ප්‍රමාණය 95ක් වෙනවා. අපි බලාපොරොත්තු වෙනවා දිනපතාම මේ ආකාරයට හුදෙකලා කරන ලද ප්‍රදේශ ආශ්‍රිතව ඩ්‍රෝන මෙහෙයුම ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ සහයතුව ක්‍රියාත්මක කිරීමට सेना गमन कर रहे हैं तो मैं तेरे को चल यान देखो यान डर यान यान අපවත් වී වදාළ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහානායක අග්ගමහා පඬිත අතිපූජ්‍ය ඩාපාන පේමසිර ස්වාමින් වහන්සේගේ ශ්‍රී දේහි පිළිබඳ ආදාහන පූජෝත්සවය ලබන 22 වෙනිදා පස්වරුවේ වරාපිටිය මහවිලි ජාතික පාසල් ක්‍රීඩාංගණයේදී සිදු කිරීමට නියමිතයි. රාමඤ්ඤ මහානිකායේ 13 වන මහානායක ස්වාමින් වහන්සේ වූ උන්වහන්සේ අපවත් වන විට 98 වන වියෙහි පසු වුණා. පාර්ලිමේන්තු මන්ත්‍රී ඉරාන් වික්‍රමරත්න මහතාකින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පැය හතරක් ප්‍රශ්න කළා. ඒ ඔහු සහරාන්ගේ බිරිඳ සිදු කළා යයි කියන ප්‍රකාශයක කරුණු පදනම් කර ගනිමින් පැවැත්වූ ප්‍රවෘත්ති සාකච්ඡාවකට අදාළවයි. ඉරාන් වික්‍රමරත්න මහතා පසුකී 12 වෙනිදා ප්‍රවෘත්ති සාකච්ඡාවක් පවත්වමින් පවසා තිබුණේ සහරාන් ඇතුළු කණ්ඩායමට මුදල් ලැබුණු ආකාරයේ ඔහුගේ බිරිඳ ෆාතිමා හාදියාගේ ජීවිතයට තර්ජනයක් ඇති බව හා ඇය තංගල්ල බන්තනාකාරයේ රැඳවීමක් ගැනයි. පාස්කෝ ඉරුදින බෝම්බ ප්‍රහාරය පිටිපස්සේ හිටියේ ප්‍රධාන මුලකරුවේ කියලා අර සහරාන් කියන පුද්ගලයා. colombotelegraph.com එකේ තියෙනවා ඒ පුද්ගලයාගේ බිරිඳ ෆාතිමා හාදියා ඇවිල්ලා ජනාධිපති කොමිෂන් සභාවට ඔක්තෝබර් මාසේ 22 වෙනිදායි 23 වෙනිදායි සාක්ෂි දීලා තියෙනවා. මේ ෆතිමා හාදියා කියන කාන්තාව තංගල්ලේ හිරබාරේ තියාගෙන ඉඳලා දැන් යාව පොළොන්නරුවේ වැලිකන්දට ගෙනියලා එයාට කොරෝනා තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. එහෙත් ඇය කිසිම ආකාරයකට තංගල්ල බන්ධනාගාරයේ රඳවා ගැනීමක් සිදු නොකළ බව බන්ධනාගාර නිලධාරීන් පවසා තිබෙනවා. මාධ්‍ය සාකච්ඡාවේදී මන්ත්‍රීවරයා කර ඇති අවිනිශ්චිත හා මතභේදාත්මක කරුණු සම්බන්ධයෙන් විමසීමක් කර ප්‍රකාශයක් ලබා ගැනීමට ඔහු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවා තිබුණා. ඒ අනුව ඊයේ පස්වරු 2:30 සිට පැය 4ක කාලයක් ඔහුගෙන් ප්‍රකාශ ලබාගත් බව පොලිස් මුලස්ථානයේ පවසනවා. ඉරාන් වික්‍රමරත්න මන්ත්‍රීවරයාගෙන් හෙළි වූ තොරතුරු මත කොළඹ ටෙලිග්‍රාෆ් වෙබ් අඩවිය සම්බන්ධයෙන්ද මේවන විට විශේෂ විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. මේ සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තවදුරටත් පරීක්ෂණ සිදු කරන බවයි පොලිස් මුලස්ථානයේ लक्ष गणनकगे पिपासे संसिधुवन योध संवर्धन व्यापृतियाक्वन केलनिगंग दकुणु इवरु जलयोजना क्रमय हेट जनता ऐतिहट पत्किरेनमा अग्रामातिवर्यागे प्रधानत्वेन जनगत किरेन मेम व्यापृति पिलिबंद मे तोरतुरु दसुन वसंतगेन හෙට ජනතා ආයතනයට පත් කිරීමට නියමිත කැලණිගඟ දකුණු යවුරු ජල යෝජනා ක්‍රමය
ගරු අග්‍රාමාත්‍යතුමන්ගේ සහභාගීත්වය තුළ හෙට ජනතා ආයතනපත් කිරීමට සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. ලක්ෂ 17කට වැඩි පිරිසකට මේ ජල සම්පාදන ව්‍යාපෘතිය ඔස්සේ ප්‍රතිලාභ ලබා දීමට නියමිතයි. සැමට පිරිසිදු පානීය ජලය ලබා දීම අරමුණු කරගෙනමින් රජය ගෙන යන වැඩපිළිවෙලේ තවත් එක් සංවර්ධන ව්‍යාපෘතියක් විදිහට මේ ව්‍යාපෘතිය අපිට හඳුන්වන්නට පුළුවන්. ශාන්ත මහත්මයා කොයි කාලද මේ ව්‍යාපෘති ආරම්භ කරන්න කොපමණ මුදලක් මේ සඳහා වැය කරලා තියෙනවද ඔබතුමාලගේ අපේක්ෂිත සැපයුම් ගණන කීයද මේ ව්‍යාපෘතියත් එක්ක ජනතාවට ලබා දෙන්න සූදානම් වෙන? ඔව් අපි මේ ව්‍යාපෘතිය ආරම්භ කිරීම සඳහා අමාත්‍ය මණ්ඩල අනුමැතිය ලබා ගත්තේ 2015 වසරේදී අපේ ඉදිකිරීම් කටයුතු ආරම්භ වුණේ 2017 දී මේ ව්‍යාපෘතිය මගින් අපි 180,000 ඝන මීටර පිරිසිදු කරලා පානීය ජලය වශයෙන් ජනතාවට ලබා දෙන්න සම්පූර්ණ කරලා තියෙනවා මේ ව්‍යාපෘතිය සඳහා සම්පූර්ණ වියදම රුපියල් මිලියන 32,000ක් අපි මේ ඉන්නේ දැන් ඒ ජලපිරි පහදුව තුලයි ඒ සම්පූර්ණ වැඩ නිමා කරලා තියෙනවා ජනතා අයිතියට පවරීම සඳහා සියල්ල සම්පූර්ණයි මෙම ජල පිරි පහදුව මගින් ගම්පහ දිස්ත්‍රික්කයේ තියෙන බියගම කැලණිය මහර වත්තල ජායල කටාන යන මැතිවරණ කොට්ටාස සම්පූර්ණයෙන්ම ආවරණය කරනවා මෙම ජල ව්‍යාකෘතිය මගින් අලුතෙන් ජල සම්බන්ධතා 120,000ක් දීමට බලාපොරොත්තු වෙනවා ඒ වගේම දැනට තියෙන 220,000ක ජල සම්බන්ධතා තියෙනවා මේ ප්‍රදේශයේ ඒවයේ ජල සැපයීම් වැඩි දියුණු කරනවා එමගින් මෙම ප්‍රදේශයේ ජීවත් වන 1,050,000ක ජනතාවට ප්‍රතිලාභ ලැබෙනවා කැලණිගඟේ ජලයේ ප්‍රමාණවත්ද මේ නව ව්‍යාපෘතිය සහ පැරණි ව්‍යාපෘතිය කියන ව්‍යාපෘති දෙකටම ජලය ලබා ගන්න. ජල සම්පාදන මණ්ඩලය කොළඹ නගරයේ වැඩි වෙන ජල අවශ්‍යතා විශේෂයෙන්ම වරාය නගරයේ අදාළව වැඩි වෙන ජල අවශ්‍යතා සැපයීම සඳහා ජල සම්පාදන මණ්ඩලය දැනටම සැලසුම් කරලා තියෙනවා වැලිවිට නමින් තවත් අලුත් ජල පිරිපහදුවක් ඉදිකිරීමට. ඒ සඳහා ජල සම්පාදන මණ්ඩලයේ වාරි මාර්ග දෙපාර්තමේන්තුවත් සමග එකතු වෙලා VOA නමින් ජලාශයක් ඉදිකරන්න බලාපොරොත්තු වෙන යටි අන්තර් ප්‍රදේශයේ මේ ජලාශයේ ගම් වතුර කාලයට ජලාශයේ වතුර එකතු කරනවා එමගින් කැලණිගඟේ ගම් වතුර තත්ත්වයත් අඩු වෙනවා ඒ වගේම කැලණිගඟේ වතුර අඩු කාලයට VOA ජලාශය මගින් වතුර සැපයීමෙන් ජල ප්‍රශ්නයත් විසඳ ගන්න බලාපොරොත්තු වෙනවා ලක්ෂ 17කට වැඩි පිරිසකට ප්‍රතිලාභ සැපේන කැලණිගඟ දකුණු යවුරු ජල සම්පාදන යෝජනා ක්‍රමය කියලා කියන්නේ සැබවින්ම රටට සම්පතක්. 2021 අයවැයේ වැඩි අවධානයක් යොමු තිබෙන්නේ සැමට ජලය ලබා දීම වෙනුවෙන්. ඒ අරමුණ සාක්ෂාත් කරගන්නට නම් මෙවන් සංවර්ධන ව්‍යාපෘති තව තවත් ජනතා සන්තක විය යුතුමයි. කඩුලාන ශාක වගා කිරීමේ ව්‍යාපෘතියක් අග්‍රාමාත්‍යවරයාගේ උපදෙසින් ක්‍රියාත්මක වෙනවා. වායු දූෂණය වළක්වමින් ගෝලීය උණුසුම පාලනයට කඩුලාන ශාක විශාල වශයෙන් දායක වීම ඊට හේතුවයි. 2010 සංඛ්‍යාලේඛන අනුව මෙරට සමස්ත කඩුලාන පරිසරය හෙක්ටයාර 15669ක් වනවා. කඩුලාන විශේෂ 21ක් සහ එයාශ්‍රිත ශාක විශේෂ බොහොමයක් හඳුනාගෙන තිබෙනවා. වෙරළබඩ පාරිසරික සමතුලිතතාව පවත්වාගෙන යාම සඳහා කඩුලාන ඉටු කරන්නේ වැදගත් කාර්යභාරයක්. කඩුලාන ශාක වගා කිරීමේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්නේ රාජ්‍ය අමාත්‍ය ආචාර්ය නාලක ගොඩහේවා මහතාගේ සහ නාගරික සංවර්ධන අමාත්‍යාංශයේ ලේකම් සිරිනිමල් පෙරේරායන මහත්වරුන්ගේ අධීක්ෂණය යටතේ. ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්නේ සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියයි. කිරිනොච්චිය, මන්නාරම, රැකවැන ප්‍රදේශවල කඩුලාන ශාක යලි වගා කිරීමේ කටයුතු ආරම්භ කෙරුණා. මල් කඩුල්, මණ්ඩ, හීන් කඩුල්, පුංකණ්ඩ යන ශාක කඩුලාන පරිසරයේ වගා කෙරෙනවා. ත්‍රිකුණාමලය, පුත්තලම, ආනවිලුන්දාව ඇතුළු ප්‍රදේශ රැසක කඩුලාන වගා කිරීමට කටයුතු යොදා ඇති බවයි සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය පවසන්නේ. ජ්‍යෙෂ්ඨ පරිපාලන නිලධාරියෙකු වන පත්මසිරි ජයමාන මහතා අභාවප්‍රාප්ත වුණා. පද්මසිරි ජයමාන මහතා අධිකරණ අධ්‍යාපන නීති හා සාමයමින්ම රාජ්‍ය පරිපාලනය ඇතුළු අමාත්‍යංශ ගණනාවක ලේකම්වරයා ලෙස කටයුතු කර තිබෙනවා. ඒ මහතා අභාවප්‍රාප්ත වන අවස්ථාවේ මානව සම්පත් සභාවේ සභාපතිවරයා ලෙස කටයුතු කරමින් සිටියා. දේහය බොරැල්ල ජයරත්න මල් ශාලාවේ රෙස්පෙක්ට් ශාලාවේ තැන්පත් කර ඇති අතර දේහය පිළිබඳ අවසන් කටයුතු හිට පස්සරුවේ බොරැල්ල කනත්තේදී සිදු කිරීමට නියමිතයි.
එවිදස්තරතුරු සමගින් අපගේ රාත්‍රී නවයේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වෙනවා. ඔබට සුබ රාත්‍රියක්. අයිබෝවන්.